රාජ් වේග 6 කඳුළු ස්ටුඩියෝ ගෞතම සුබාන السلام عليكم السلام عليكم. هذا ما كنا شو قاعد برجعنا مرحبا. අಳಗೊಂಡು හසන්දින් බද්දකොල්ලි අಳಗೊಂಡು ಮೆಂಗೆ වර දෙර එක බුණ රයිස් ආ කෙලසොර ආමාන් අහම සකියා කො එහෙ දැන් මණික් මෙහර හාලු රංගලොතෝ ගෝස්කම උම්මීදු කරු හාලු රංගලු වර රංගලු එකಂಕು මස්සලකි මිහාරකන් ඇස් අහරන මෙ ෆෙන්න හුවෆෙනකු කීක හුවෆෙනු මිහාරකන් ඇස් ෆෙන්නනි තුත්තොම්බේ හුළුමාලියා මාලියා දෙතර ගලාෆේ බ්‍රිජු මති මෙදුග ඉඳගෙන කියවාත බොක්සා කුලෙල්ලාගෙන් ෆගුඩි අලාගෙන් ඉඳගෙන රේගන හතර තම කියවාත නැහැන් දැන් මම තුත්තොම්බේ කර ඇහැවින් කොන්කම කහ ඉරුල් කොළ අරාති කියවනි බුනි හරක් මොඩෆි රන්නමාරි එදිමා අඩි කොයගෙන රන්නමාරි දැන් අලගොන චයිනා මිහුන ගුලා හුනේ බලාෂේ රංගල සර්වේ කුරාෂේ එත අඩි කරන්න මාරි ඔයිත්තෝ ඒකේ ෆහුන් දෙගොලක තින්ගොලක ෆීනෑෆි අදි මච්චකන්න අර මේකේ කිහිනෙක්ක මෙ වනි කි එරිමියක සරහ බුනි කොම්බස් ගොඩුසිලා එකේ කොජිරා වේදානේ රන්නමාරි කියා බියෙචිත්ත නේ මණික් මණ එක මම රහස තියුන්නනේ වරක්කම් බොඩ මෙරි දේවල් කියා කියවලගේ බලන්න ඉස්ලාමි දුහා දිමාකෝ අලගොන මෙ ෆෙන්නනි රන්නමාරිය තුත්තොම්බ කියවාත කිහිනේ වානි ඔව් මන මණික මේ අර ඉස්ලාම් වාහක දෙක්කිය මලකොන මේ අර සුවාලගේ උෆදෙන් ඒතෝ අනේ මේ අඩුග වකි දුහෙක්ගෙන් ඒතෝ ඉස්ලාම්ෙන් ෆහක් අනේ ඉස්ලාමිකම ෆහක් කරේ මාලේ වකි දුහෙ මේ ඉස්ලාමිකම ෆහක් කරන්නේ මේ අර කිරතු මේ වනේ තියනික් අනේ කන්ත තීමි හරු කාකු කෝචිග ලීගෙන් උලේ හබරින් අනෙක්ක අඩු ඔන්ලයින් කන්න අලකොන මේ හබර ඉනි තේර මස්සලේකි මේ හරු තිවි ගොතුන් රාජ්‍ය ඉස්ලාම් විදුවස් ෆහක් කරා අහරුෙන් ෆහක් කරන් ජෙන් අඩු ඉස්ලාම් විදුවස් රාජ්‍ය ඉස්ලාම් විදුවස් කෙට් ස්ටීවන් ඉස්ලාම් විදුවස් රන්නමාරි ෆෙත්ති දුවස් මාලි ඉස්ලාම් මාලි ඉස්ලාම් විදුවස් තියනික් අනේ හකන්තකනේ එකං කු තාරීහි ෆොත්ත බලාරු කෙවෙසිච්ච ඉගේ කන්නේ අඩු මිහුන් කුරින් ඉස්ලාමි කම කරේ එකම කුජ්ජක වල්ගොන්කාරි බුනි රන්නමාරි මෙ ෆුරතම එරි අඩු වශයෙන් අර මුලි අඩු තලාලව දෙන් එතනුම් ෆහලීම අස්ලුග මෙකොළ අයි අඩුක දැන් අර රීති ඒදෝ වේදාන එහෙම්බිම අඩු ඉස්ලාම් වීම එතනුම් සලම් වම් වෙක මෙතන අයිකම එතන මෙතනුම් මේ අද්දර අබූබරක ඒ නම හිෆට්ටට එකිය කියවිනු කුඩාරුවලා ෆුලිය කළා ෆෙට්ටිත් යොද්දෙත්. එහෙම අර ජීනියෙත් රන්නමාරියේ එහෙන්දෝ එවි. අනෙක ෆෙත්ති තනුග මිහාරු බ්‍රිජ් වලන් හෙදිම එකම අවස්සල බොඩුවගේ මිහාරු තුත්තම මෙවුනේ රංගලවිය ඒනවිස් තිරිස අර හිෆෙට්ටි රන්නමාරිගේ බාරුග තොච්ච. වේදාන වේදා අනෙක රන්නමාරි කුඩාරුවාලි කුඩාරුවාලි තුත්තම් බිය ෆකනුම් බය හැරි. හුරේ කහල බේරියෙක් හුන්න කහල ගොයිකන කුසේන ආ ඒ නේ නෝ උරුගාල මනා කොරේදෝ හම. අස්ත තිවාහකන තියදි මාමතින් හිඟා ආ මණික් මද මුල්ලෑ හිල හිඟා දෝ මුල්ලෑ දිමාද අනේ මි අලකොල අඩ හිගත මෙජ මුල්ලෑගේ මස්ටර් එක්ක අඹුරා ඇඟේදෝ අඹුරා පුලිස් ඔෆිස් පීජින් ෆොනුවා යාෆි මිහාරු මුල්ලාගේ කොම්මස්සලේ බෑර් මස්සලේ බොලේ දෝ බෑවර් මස්සලේ බොලේ ඒ සාಳಿ සිත මස්සලේ මේ බ්‍රෝබොදු ගලෝ ඒ කොම්මේ මස්සලේ කියන්නේ අදිම රිටර්න් වන මස්සලේ කොඩ මේ එක්කේ හරුකඩ අර වාහක තිකන්ත විගති කලගොන කෝටුගේ ගාසින ගුලාදැවි ඔව් ගාසින්නට ආ ගාසින මිගුල ගුඩිම ගාසින් බුනි 12 ෆුටු හරුකඩෙක්ගේ මස්සලේ බොතෝ මෙතන ලාව 2012 ෆෙෂිගේ 2013 නම 13 ෆුටු හරුකඩෙක් කන්නේ ගණ්ඩානේ අනෙක් අලගොන ගුලාෆින් ගුලියර්නේ මිහාරු PGA බොතෝ ඒ මස්සල අලුන් අඹුරා මුරාජා කුරන් ෆුල් සොෆිය ෆොනුවාලා දැන් අලගොන කෝච් එක මුරාජා කුරන් ඔති ඒ නහම එරීනුන් හෙයේ බුනිහරකුන් අනෙක PG අලගොන ගුලා නූනකේ මණික් ෆාන එහෙන්නේ නූනේ වනිකි මස්සල ෆොනොයිම ගාසින්නක නේංගොනු හරුගණුන් අරා ගොතේ දැන් බුනෆියෝ වීඩියෝ ඒ ෆොනුවාෂේ දැන් අලගොන බුනෆියෝ PG කර එහෙම ය මුද්ලා කර බුනාර වීඩියෝ ඒ ෆොනුවාෂේ බුනි මේ බොයි වීඩියෝ ඒ ෆොනුවා අරා ඔය වීඩියෝ ඒ දැන් අර වීඩියෝ ඒ නේ නංගලනු ගාසින අලගොන කුලා මස්ස නිම්මාර බුනන් මණික් ෆාන දුරුවාරෝ මෙතන වීඩියෝ බදාලා දැන් අලගොන ගොසින් බුන් කඩාව කාරන් අරගේ මොටෝ පොඩි ඇස් ගෙන්දෝ මුණවා දැගේ ගොස් බෙදීරුග මීගේ මෙති අලි හමීදු අරා වීඩියෝ ෆොනුවා දැන් මුද්දා අලගොන කුලා මුද්දා එබ බුනේ හරුගණන් අර මීහුන් වීඩියෝ කුරහ තිමන්න කර කොළු මුනේ හරුගණ කුලා තිමන්නේ කුලා මුඤ්ඤා අරා ඔය වීඩියෝ ෆොනුවා ඒ බුඩා අලි හමීදු අරා ඔය වීඩියෝ ෆොනුවා පොත. එහෙම ඒ කුරානි දැන් අර නිකුන් ඔය වීඩියෝ එක ෆොනුවේ නම් ඉස්සරහට ගොස් ඒකෙන් හැම එඩිට් කො අර ඔය වීඩියෝ එක ෆොනුවා ඒ බුණා හැම බොඩු සිංගා බීච් එක මච්ච වෙලෙන් අර ඔය වෙන අර අලගොඩ සේ වීඩියෝ දෙකුනි හැම රංගලන් ඒති කොති. දැන් සාබිතු වාම්බි එහකන් හවර අලගොඩ හීවනි මුල්ලග මච්ච සාබිතු වානේ. ඒ අර ඒ වීඩියෝ එකේ බුණි මම අර ඔය වීඩියෝ අළුගොඬු හීක්කුරි වීඩියෝ වෙස් කොෆි වල එකම වී කියනත්. නෝ නෝ. මුල්ලා උරියාච රක්කා කොහොමද බුණි? මුල්ලාගේ මස්සල එක වීඩියෝ ෆොනල් කොෆි ನೇಳೆ එහෙන්වනේ අර වීඩියෝ ෆොනුවි ඒ රංගලු. දැන් අළුගොඬ හීවේ මිෆාරු PG යා ගාසින්නා මි හුරිහා මෙන් එබ්බෑවගේ මුල්ලා වෙස් ගොඩික ෆත්තානේ. පට්ටම් වෙජ්ජද මේ අර මාන. එක දිමාල් කත මිහාර මෙ හුරි මස්සල. අළුගොඬ රංගලුකම් පෙන්නාන මිෆාර. මණික් පාන රංගලු කෙම්මනේ දෙන් ඒගෙත මෙහා සුබන ඒගෙත බ්‍රිජ් වල ගියත් ඔන්න වෝට් තියෙන්නේ මණික් පානට. ඒ වරියම දුනිය මි ගම ගෙන් එම්ಎස් කරන්න නොවියස්. බුරිජ් වෙස් අලාන වෝට් වෙස් ලිබෙන්. වෝට් මිලිබුණස් හොවේනේ. වෝටේ. ඔව්. දැන් අනසුවා ජීදා මණික් පාන අළුගොඬ අනසුවාදකි මෙහා මෙහා දෙනන්ත ආටිෆිෂල් බීච් එක. අළුගොඬ එතන ගොස් බලාගෙන බලාගෙන අළුගොඬ ෆෙන්ඩ ගොතුග ඒගෙත වර කුඩ කුඩ එංගෙත බීච් එක මෙ ඔන්නනේ. එංගෙත දෙතින් මිහෙක් කන්නේ මේ තිබෙමනි කොහෙද මස්සේ ගියා කුඩ බීච් හදා කොම් ෆෑදත් මේක කුරාන. ති තුත්තොම්බේ කන්ත. ඈ? තිත්තොම්බේ කන්තකේ. තුත්තොම්බේ හම සීදා තුත්තොම්බේ කන්ත. ඒ කීක් කුරේ? අළුගොඬු බීච් හදන් නිම්මාෆ ඔන්නානි මිෆරාතු කඳුකො මින්දා වෙස්ට් පාකුම් ෆෙරිගෙන් එදා ගොත ගොස් කළුතුක් කදා කොට්ටා හදයා. ඔව්. කුරහන් ගෙඩ හරකු තුත්තොම්බේ බුණි එක්ගොතක ස්කම කුඩුදේ. තිහා බොඩු බීච් එක කිහා බොඩක ගිරානේ හියේ කොම්බේ බීච් එකේ ගිරා බීච් එකේ. දැන් අළුගොඬු බුණි තුත්තොම්බේ බීච් කුඩ කොෆිය මා අවහ ගිරානේ නුන් හෙජේ. බුණි හැමුනේ නුන් එකේ. කුඩ බීච් එක ගිරාවර කුඩ වාන් නුන් හෙජේ බොඩු බීච් එක ගිරාවර බොඩු වාන් නුන් හෙජේ. එමෙ ෆොන් අළුගොඬු මෙවි කාරිකේ උඹෙන් ඉන්න මේක අළුගොඬ අදි මෑ හෙද්දෙ නෙහෙද්දෙ. දැන් උලේ උලේ එක්ගොතකින් ඒ බීච් බොඩු කුරිය කනු දිනේ. අළුගොඬු කඩ ජෙහීමස් කඩ උහුරෑන්ගෙන කුඩ වෙස් කුරියේ. දැන් එම් ෆොන් අලන්ලා එක්ගොත බා අළුගොඬු තුත්තොන්න ෆෙන්න ගොතක තිතන් හදාෂේ. බුනි හැරකො මිහාර එතා කුඩ කුඩ බීචෙන් හදාෆ හාබරු කොනෙෆ හුරිහා කුනි බෝට් තකෙක් ගෙන අනේ ෆරාතල්ලා දැන් නේංගෙ මිහාර එතන හදා ගොත අළුගොඬු අරන් ඒ සරහද්ද කරේ. බුරිජු හදන් ෆෙරිහාරකො මිහාර එතා මච්චන් අර කියවානම එහෙන් කියාගෙන බොඩ අහකාට මිහාර අළුගොඬු හුවෆෙනුම් වෙස් වෙන්නනේ. මණික් පාන කොනේ මිහාර මාදේ මෂාගෙන් වෙස් දිගේත මස්ස ජීව කන්න මණික් පාන මේ නම්බර් 1 ජෙටියස් මුඩි තම් බන්දු කොල්දාගේ නම්බර් 2 ජෙටියස් බන්දු කොල්දා තිනක හැම බන්දු කොල්දා. කොම්මෙ තැනක තවිදු වලු අනෙක් ආටිෆිෂල් බීච් වල ඒ ඔබ්බොඩ මගුගතෙන් යොන්නනි බාබකියු හදා සරහද්දු තක අස්පා තක දැන් නේංග තුත්තම කෝචේ කමෙන් එතනන් ඒ දණි කිය. අනක මණික් පාන මෙන් ප්ලේඩකි අමේකනේ මණික් පාන මෙන් ආයිදා මාදෙක තියਫ දැන් උරියා එම්මෙ ඉහෙන් දන්දා තිබුණ නැත්තෝ එම් හුරුමාදේ බල කරමින් දැත්තම් විහනේ නොරිය සාලේ එම්මෙ. අළුගොඬු මෙන් ප්ලේන් එකේ ඉන්නානේ හැම එකනේ අළුගොඬු මෙන් ගායිලා යන තන්තනුක තවීදු වලුදුම එහෙන් තන්තනුක තිබි එහෙන් රටක තිබි රයිතු මෙකොල අන්න කහල තවීදු වලුදු. ප්ලේන් එකේ තවීදු වලුදු. තුත්තම බෙස්කුරි එකන්ත අළුගොඬු ස්පිකුරණි එකන්ත එක නුකුරි හැම එකන අලිනස් කොබ එන. කොබ එන. එහෙම කොරෙන්ජේද කොම්මෙ. ආ. දැන් බස් ස්ටෑන්ඩ් එකේ ඒක ඔය අනේ මිහාරු අනේ දිහා කුඩකො හෙදීම ෆතන් දාමෙ ගෙදර මජා කොදන් දාමෙ මధు වහන්නුන්තෝ ඒ අස්තු ඒක ෆුරත ෆුරිහම බේනුම ෆුරිහම බේනුම බේනුම ගොතක නුයි වෙන්නුන්තෝ අස්තු හසන් ඒ තුත්තොම් බෙස් බුනි රංගලෝ අහක ඒ බීච් කුඩ එන්නු හැම බරාබර් ඒ බීච්. එයි කුරින් ඔයින් ආටිෆිෂල් බීච් කුඩවෙකින් එව්වෙස් මියක එදිමා බේරන්නේ කොමෙ කඳුක ෆතනේ කොන්නේ අලුගන්නනු දෙකේ. එහෙම ඒ බීචුන් ඔබ ෆුදේතා. දැන් අනෙක කොම්බෙහනු කුඩ වෙජ්ජ ෆතාල වෙජ්ජ එදිමා බේරන්නේ කොමගේ ෆෙදේන්තා මිදේතර මුල්ලා උමර් සයන්නු විලිංගිලි නට්ටාලෑ මාලියා හැමේ ෆතා ෆෙස් රෑවෙරි වෙස් අයිවිය. අනෙක මුල්ලා ෆතුස් කිහා බයක්ව. එහෙම බීච් කුඩ එකේ නෝනාන බුනේ වෙක හැම රංගලු කන්නේ ගේ සරහද්දු. ඒ අස්ලු මණික් මාඩම්මෙන්ගේ අස්ලු බේනුම කී ආහාරම දිවෙහින් ලව් එක්සර්සයිස් කරුන් දැත්තෝ එහෙම තන් කුඩ කොල් දා ගෙන ෆතම් ගිනවා තේ අර දැත්තෝ. ආ දැන් කොම්මෙස් වරක අබදිස් කොන්ට්‍රෝල් වන් වෙජ තුත්තොම්බගේ එතන ගෙබි මරුවස් වානෙත් අදෝ. ෆහර්දාත හිංගා තන වෙස් මෙරක නොහිංගා විය. ආබදි කිතන් කො හතරු ලක්ක ජම්මියුන් අරනි. කිහිනෙ මෙහුරියාම මම කොන්ට්‍රෝල් කරන්නේ. එතන ලයිෆ් ගාඩ් එක නොතිබේ වරන් දෝ අනේ බීච් කුඩ ඉවදෝ ඉහ මරුවාද ගිනවාද කියා පස්සේ එතනක බේරුගතේ අලගුණ මේ හදාන මේ ෂාක් ෆීඩින් පොයින්ට්. ඒ මනේ පතන්න නිකුන්න මියකොස් නිකුන්නානේ ඔය වන්නා. රංගලන් නගොයි. විස්නා මේ හුරිහාගමක විස්නා වදෝ. අර ගති චයිනාගේ වරතුන් හොදි අයිඩියා ඇත්තෝ ආ බදි කුඩ කර. නුන් තුත්තොම්බ හම් සීදා තුත්තොම්බ ආබාදිගේ අයිඩියා එක දෙන්න. අනෙක් මේක මොනතංග තුත්තොම්බ ඉරුග ආබාදි කුඩකොක්ගෙන් ෆෙහි ෆතා රීඳු ෆතා නූ ෆතා දේ රටරටක මීහුන් ඉන්ජිනුගේ නොහිගේ හොස්පිටල් නැtei බුනිම මි බුණනි ආබාදි කුඩ ඊබක නෝන්නනේ ටිකක් තත්ත කොද්දේ එක. එක අනෙත් තුත්තොම්බ දාන ආබාදි කුඩ රටරට ඒවෝඩ් දෙන්නස්. ඊකේ බුණානේ. ඒක ටිකම දිහ නුයිස්නන්තෝ. ඒ එක්කත.. අදි ඊයේ නුන් එහෙත් මේ ස්කූල් හුළුවුනේ. හුළුවුනේ ෆෙහෙන්දු කුදින් ස්කූල් මිදනි කුඩ කුඩ ඩිංගි ගණක අරගෙන ජෙහිගෙන් ඔන්න රෂ. ස්කූල් එන්නේ. එහෙනම් රෂුග තිබි හතර කුදින් ආබාදි කන්ට්‍රෝල් කොෆ. ස්කූල් එන්නේ. අනේ ටීචරුන් හැම එන්නු මුදරිසුන් හැම එන්නු ප්‍රින්සිපල් නෙන්නේ. අදි නුයිතක් අදි කොච්චර නුදිවේ. අදි නුයිතක් මේ කියන්නේ කුදිර රෂුග මෙන් ගන්න හුළුමාලේ. රකනි මස් කෙවිජ්ජන්. අදි අමිල්ලේ තියාග දැක්ක අමිල්ලේ කොරා කන්ත තියෙති. දැන් අමිල්ලේ වෙස් දෙක්කේන දෝ මේ මි තුත්තම රාවා හුන්න ගෙච්චිත. එම්පෝ මරම් මෙජේනි මි හුරිහා වාහකෙ දැක්ක. මි හුරිහා ගුයිරෝණෙක් ගෙම්ම ෆහු මරෙනු මිජෙන් ජෙහෙ. සහද තුත්තම මේ මගේ හැම එකන හුරි බේබෙනුනා මිහාර එෆකීරුගේ සින්ද ගිදුව්වා දැන්. එෆකීරු නුදානන්ද ජලක දුවාකෝ. ද ඒක වාගත කි මම්ම කාරේ ඔන්නනේ ෆාඩගේ ප්‍රොමිස් වෙස් කුරේවා. තුත්තම බුනි තුත්තම තිරිසා තුත්තම අලගොන් ජලක නුදානවා. ඈ තුත්තම තිරිසා තුත්තම අලගොන් ජලක නුදානවා. දැන් අලගොන නෝ චොයිස් දෝ මම්ම කාරේ අලගොන් බුනෙෆි. අලගොන සෙහිමි මලගොන තිරිසා තුත්තම නුදානමෙ. වරේ ඒක දෙකොළ ඊට දෙකොළක් දෝ ඊට දෙකොළ දෙකම අලගොන් ටාගට් කොෆ ඉන්නානේ 45 50 පොරතම් තිරිසා නිම්මා දැන් එන ඉන්න ජෙනි ගොනි. අනේ එනේ මම බොඩන් එම් මුස්කුලි වී දුහ එකනේ හදා නූලවේ දුහ ඉන්න ජෙන් කොලීග. මණික් පාරක් නෑ නේ වරු බෑ දැත්ත එහෙම. අලගොන් තෝ මික රංගලි එහෙම මෙ. අලගොන් තදෙස් නුබෑවෙක මෙ අහරෙන් කියා රංගල මිකන්ත කුරණි. තිරි සහරුවන් දැන් අහරෙන් නේ හුන්නනේ රයිතුනු ජෙහනේ වෙරින්කව දෙතර විස්නා කර. කියා බොඩ හෙඩේක රයිතුන් නම් අබදු වෙරිමිහා කන්තක කැම්පේන් කො විස්නා හුවා කො කන්ත කොද්දී නුකොද්දී මිහුරිහා කම කවිස්නුවසේ. දැන් මණික් රයිතුන් වර බොලල්ලු ඉවානේ මිහාර. එහෙ මණික් මාන දැන් හියාල කීයනේ නෑබරෑස බෙසම නුබහට්ටන් දෙත්ත. අලගොනුගේ හියාල කී මුලියකුන් ඒ කියන්නු. එකන් කො මිහාර මි විස්නනේ ගානුන් එබෑ ඔමිටු කොල්ල වෙන කො නෑබරයිසේ. අදි එනේ බෑලන් ජෙහෙත මෙයාර දෙනෑබරයිසුන් ලීති අහන්න ලිබෙන් තිබෙස් මෙයාර එමිහුන් කෑවේ. තින් නෑබරයිසුන් ෆඩි හදාවේ කීකේ. ආ ලම්බාඩාස් ෆනි හිදි දෝ. එකම එයි ගා එයි වරක්කු දොළොහර වෙරිකන් කොල්ලා වෙරිකමග හුරිහා ජාහා හුරිහා ඉස්සතක එච්චික 1% එක්ක. ලාරික ගොසේ එනේ හුන්නනේ අච තලම් බේ 1% එක්ක. 1% අනෙක් දේතර කොළගොන ගුලා හැබුණේ ඒ හතර ටිකට් ඔය වහම ජෙස දෙන්ජේ නිව්යෝක් අද්දා. ඒනක දරින් ෂොපින් අද්දා මි ජෙහෙනි සර්කාරු බජට් හම ජෙස් බොඩු නොහොරු පාන සහත්. අන්දා මණි පාළු පෙඩේ වෙස් බන්දු කොත් නේ කොම්මිස් කෑ මස්සලේ නගා. නුවර් කූල් ගොලේකේ එන ම බුඩි ගොත හුරිහාකම කොද්දින එහෙම් වීම. බන්දා මණික් පාන මුණි ගොත දෙත්ත නෑබරයිසස් කන්තක් කුරි. නෑබරයිස්ගේ මස්ස එකේ එම්මෙ ෆහුගඩේ ගහන්න නාගේ එන කටුවාලිය 1%. බන්දා අන්නන් ඔය එක් බිලියන් ඩොලර්. බන්දා මණික් පානන්නේ කීනත් ඔය අනෙක ගොස් නුකෑ කම බලයි බරගල කාෆි ඉන්නා. ලම්බාඩා කේ ඒන කණි ලක්කයන්නේ. බ්‍රෝ කණි මිලියන්. මිලියන බිලියන. මිකවුමුග මිලියනුම් බිලියනුම් කෙමුග හැම එකන් ලයිසන්ස් ඔන්නනේ අලුගඬ එකන. තුත්තම ස්කෑෆුරි ලක්කයන්නේ. ආ දැන් ඒ හුරිහා ලක්කතක එක්කොල්ලිම බිලියනක අරාද මෙහින් බුඤ්ඤස්. අනේ ඕකේ ද අලුගොඩ හේද. හසන් දීගේ තුත්තම 30 අහරු කොප්ප ෆේබි ඉරුගේ ඒ නතුලිනේ අඩ්ඩිහ මිලියන්. අහෙන්නුවා. මි කෝ චෙ 30 අහරු කොප්ප ෆෑබ. ආ, රඟ. එකම නොකොෆේ වෙනම සෙවරු ඔන්න දෝ අතුක. අහරුනේ. උසාර එක්කොද්ද. බේබේ ෆකීරු වෙරිකව නාර අස්සතේක මිලියන්. ඉතුරු බොල එක්කොද්ද අද? අද ඉතුරු ඒ බොලෙන් එක්කොල්ලා. දැන් මෙහර අද වෙරිකමක මෙහා ෆස්සාවර හමාර කයිමකොදින් හෝදානු ෆෙන්නානේ. එහෙනම් දැන් ෆස්සාවර නියුම් ෆෝ දැන් කියානිකම නේ මික මොක මියක අගේ බුණානේ කමනේ ඔන්නන් ජෙනි එකොළ කොළ. ඒ වරන් අලගොණතු කළා අරුණනේ. ඒ වර. මණික් පාන ඒගේ හාද හායත්ගේ දේ රාජ්‍ය මෙහා මුනි රාජ්‍යයේ ඉකොනොමි හැම එක්ක එකොළ කොළ ජීව මෙහා සෝතෙන් තී අලගොණ මෙහෙකමෙන් නුන. අලගොණ ලිබේ වර. ඉකොනොමික් ඉන්නානේ මිනිස්ටර් ඒනිය කන්ති වහක දක්ක. තී අලගොණ මෙහෙකමෙන්. එමි ඉකොනොමි සකරාවෙජ බලානේ තදෝ. ආ අලගොණ ඉඟිගෙන් නම් අදි ගවුමගේ ඉකොනොමි සකරාතෙන් නුවේ. සාවස් ගවුමගේ ඉකොනොමි හැම වරරංගල. ආලි දේ අලගොණ බ්‍රේක් ජීදානේ ගත්තෝ දේ විලිය වහකත දැන් අලගොණ බුඩන් හෆ්තයක දෙපාර ඉකොනොමික් මිනිස්ටර් කාරේ අලගොණ නම් ඈ අප්ඩේට් දේතේ දේශේ වෙස්. එකම අලගොණක දුවක සති අප්ඩේට් නුදේ නෑ බුර ඉස්සස් නුදේ ඉකොනොමික් මිනිස්ටර් වස් නුදේ. අලගොණ ඉඟිගෙන් නූති කන්තත් තිවනි. මණික් පාන එකෙන් අලගොණ කන්නේ මි කම ගෙම්ස් කර වාකමේ මණික් පාන හුරිතා තිබුණේ කලෙක නේන්ගේ වහක. අලගොණ ඉඟිගෙන් අලගොණ කන්නේ එන්ගේ. අනේ බ්‍රේක් බදල කොල්ලානෝ. බ්‍රේක් අප මර්හබා මි මාග්‍රාෂෝ අලගොණ හදන්දි බද්දකො අලගොණ මෙන්ගේ හවන රයිස් එක්ක ආදේ අලගොණ අනිස් සවාල් එංගෙත අනිස් සවාලගේ මණික් පාන අනේ අනෙක් අයන්ගතෝ සෙකන්ඩ් ටයිම් අද රාත්‍රියේ අනේ මේ ෆෙහෙන්දු එංගෙතෝ මිරෂ ඩොක්ටර් දී එංගේ මේ දෙවන ෆාන එංගෙතෝ ගොස්ස අනෙක් අවුර ඈසි කිවෙකෙන් එංගෙතෝ එරට කුජ්ජක හිතා. නෝ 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 ගෑමුවේ දෙමිහුණා ෆලි උලේ රෂේ. නෝනේ 3G නැති ආ. 3G මස්සලයක් තියෙනවා. ආයිකේ අළුගොඬු ගුළාලී ඩොක්ටර්. සීදා හුදු අළුගොඬු ගුළාලී අළුගොඬු වර ගාතුන් බෙලෙන් තී මස්සල. එදා ගුළාලා බලකොණ ඩොක්ටර් කීඩෙන් හෙති හෙදි. බුනි හරකො එක්ක ඉන්දියා ඩොක්ටර් ඒන බුනේ. Sir ji, without 3G I can't call my wife ji. What is this ji? දැන් අළුගොඬු කිකේ බුණානේ බුණා හෙන් අමිතරින ගුලන් ජෙන හාලු බලන් ජෙන ඩොක්ටර් එක්කමකද ගුළාවින් කවුන්සිලර් ගුළාවින් කවුන්සිලර් මිරරුක 4G ලිබේ. දැන් අළුගොඬ මේ ඉඟුණේ ඩොක්ටර් කි මේ 3G zamanuge මීහේ. ඈස මීනේ කණෙන්ගේ 4G ක වොක් කුරා ගොතේ. කී කුරානේ මීන බුණා ගොතුන් වෙජ්ජම් බේසිටිය නුලෙවෙන Google කොක් ගෙන. දැන් ඒ බුණා හසන් දී මිහාරුගේ ඩොක්ටරුන්ගේ හැම ෆෙම්වර ඉංගේ හැම Google කොකේ කොම්බ බේසිටිය වෙස් ලියවෙන. රංගල ඩොක්ටර් වෙජ්ජ හැම Google කුරානේ. ඒ මුලින් පාස් පේපර්ස් හදාගෙන ෆාස්ට් වෙගෙන් දාකොදින් එතන තාග මේ ඩොක්ටරුන් නම් වනේ. ඒ මිහුන් නම් වානේ ගොත කී ආස 3G නැතිය කිනෙන් කුරියක් දානේ. එදා. මචං මණික් වලින් වෙජ්ජි නුන්තෝ ඉහෙන් ඩොක්ටරෙන් ආ ඩොක්ටරෙක් ගෙන්නන් කොහොමද ඩොක්ටර් ඉන්නන් කියන්නුන්තෝ. ෆොනු වීමේ. ඒ ඩොක්ටර් හැම දියතන අලගොනත් ලබ්වාලි මිකොල සෝමාලියන් ඩිංගියෙක් ගියා නුදාහක රංගල ප්‍රොෆෙසර්. සෝමාලියෙක් ඩිංගියෙක්. සෝමාලියන් ඩිංගියෙක් මිකොල ලබ්වි ගොලේ. හම මොළ ප්‍රොෆෙසර් ඒඩකාරේ අලගොන මුනි ෆෙහෙන්දුව දාම්වෙනු හේ. කොම්මෙනු ජාදගෝ මුර කොම්මෙනු ඉන්නානි කෙන්නේ එතන මුනි මුනි ඕකේ හිඟා දාන. ඒඩ දිය. ගොස් ඒන යොක් ඉතක් එක්කුරනේ හෆ්තා වන්දේ. ඈසි මිකොල ඈස අලගොන කරේ රොයේ බුනි දැන් නුවානේ අලගොන සෝමාලිය ෆොනෝ දේශේ. කීනේ සෝමාලිය නූනි වරේ හැම ඇමරිකා ෆොනවා දිනස් ජලුගෙ ඉන්න වෙස් මියකුරෙන් හිෆැස ඒ කීනේ වීත. දැන් අලගොන මුනේ කොබා හැදි තා ඔලේ මස්ස දෙයකි. බුනි අර මුනේ එරොලේ ෆාත්මා දී අලගොන කලේ කියන් දිමා කරණිය. හැම පෙන්නහතක් කලේ ගෝනිය. සෝමාලියා පයිරේට් ෆොන් හිෆ්ෆලන් ගොස් මෙතනන්. අලගොන හිවනේ හෙන් ඩොක්ටර්ල සේවාහක බුනන්නු කරණි කරන්නේ ෆාත්මා දීගේ වාහක. ඒ ආද වරක දිමා කොල්ලි වෙදත්ත පයිරේට් හිතුක ජේ. ආ. දැන් අලගොන මෙහාර මෙවුනනේ ඒ තෙදෙත්තෝ දොගෙත්තෝ බලහැර දාන්නු කරි. අනෙක දැර ඒ ෆාත්මා දියක් කියන කම් සීදා තෙදක වෙජ්ජ අලගොන කිනෙන් හදාන්නේ. ෆාත්මා එක ඉඳගෙන මේ අනෙක අලු ගණ්ඩන් කියන තා ෆාත්මා දියක් වෙජ්ජ ගෑග් ගන්නක අනේ හුන්නානේ වරුවේ. ඩේන්ජර් වරදෝ. එරටු ගොලනියෝ වර ආජහලා ෆාත්මා දිය. අනෙක මීග මොළතන් කොල කි එබුණා ෆාත්මා දියක් හැම බරාබර 3G ලි බර මේ තාකුම් වෙස්. මීර කවුන්සිලර් පුනේ ඉන්ටර්නෙට් කි කොම්පියුටර් ගන්න වෙස් හුන්න රහෙන්නු. දැන් අලගොන් කුරින් එක ගෑම කුරි ඩොක්ටර් කාරි බුනි මෙන්නු 4G ලිබේ. බුනේ ආ ඒඩකර දොග හදාමස් මෑතිර් කුරවෙත්තෝ අලගොන් බෙදීම කවුන්සිලර්. කී කුරාට මි අලගොන් ගේ හාලතු ගොස්සෝ. තමනි මතිවාගේ කලවල හදානේ කුරි දු එක අලගොන් කාරි මේක මොන එකේ තෝ 3D film එක බලා ඈස බුනේ අලගොන් කාරි මොනඩි ඒ අත්තු ලයිෆ් එකේ 3D කො පෙන්නන වේ. මොනි කියා දෙරකමෙක් 3D කො මේ එහෙම වෙදා නෑ. එහෙම වෙදා නෑ අලගොන් කමු. ඒයි කලබල එන්න මෙහෙම ලයිව් ග්‍රේ ස්කේල් එක පෙන්න මිහ. එහෙම එන වෙදන් තා 2D කො පෙන්න මිහ. දැන් වෙත්තුන්තෝ අදි එහෙම මේ ඒනේ දෝ අස්ලු අලගොනගේ ෆුරියම සිෆ පෙන්නන්නේ 2D කොන් ඒනෙන් අලගොන පෙන්නන්නේ. එහෙම වුණා 3D කොන් අලගොන පෙන්නන්නේ මේ කියන්නේ අලගොනගේ ගැන්ග්ස්ටර් එක. ඒ ඒනේ අලගොන පෙන්නන්නේ හැම වර රීති ඉනොසන්ට් ඉමාමෙක් ගොත. දැන් මණික් මා අලගොන ගණේෂ් සුවාද හිඟෙත වරේ. අයින් කෑ සුවාද හිඟෙත මණික් ඒනක නං අලගොන ෆොනවල් දෙච්චේ. අලගොන වර හීවේ හෝම් මිනිස්ටර් එකක් කමු හිඟා දාන්නේ. ඔව් අර සුවාද කිය මණික් ෆානු මේ හිඟෙත හරදු කුඩ කුරන්ෂේ කියාම හිඟෙත කරෙක්ෂනල් සර්විස් මේ කියන්නේ හරදු කුඩ කුරන්ෂේ කියාව එබේ පුළුන් ක්‍රිමිනල් කෝට් දුනි දුක හදන් උලේ වාහක. 2.3 මිලියන් රුපියා. වර බොඩුතෙන් හරදු කුඩ වෙගෙන් දාන්නේ. ඒ කුඩ කුරන් කියා එච්ච කොබෑද අලගොන කබුල දිමා මිහාරු දූනි දුක අලගොන මෙන් අලමි කෝටේ. අලා එතා තිබේ හුරිහා කුව්වරින්ගේ මස්සලත අලගොන මෙන් එතනුම් බලන්නේ. ඒ ෆනරදුම් මාලෙක් ගෙන්නක්ක නොජෙන් දොච්චකන් අර වෑගේ. කියා ෆසිහ දුයි ගොතෙම්මි. දෙක මණික් මණුක මිහාරු එතෙන් හෙදීම හම හගීගතක සවර හරදු කුඩ වෙගෙන් දාන්නේ. මණික් මා හරදු කුඩ වෙගෙන් දික්කම එවෙන් නුන්තෝ මිහාරු අලගොන මොනේ දක්ක පොයින්ට්. මෙහාරු ගෙත ශරීර කුරියෙක් ගෙද්ද අර ගෙත අම ජජුන්ත ගෙන්නානුන්තෝ මිකොළ. දොනිදෝ ගෙන්දානුන්තෝ මිකොළ ජුනිදෝ ගෙන්දානුන්. ජාබෙන් කෝටේ හින්ගෙන එතාග ජජුන්නා මිස් මිහුස් තිබෙගෙන් දෝ. ඔව් රංගල එමුහුන්න එක්ක දාන දෙත්ත එමුගේ බොඩි ගාඩුම් වෙස්. බොඩි ගාඩුම් වෙස් දානේ අදි මිකොළුම් වකීලුම් වෙස් දානේ. අහා. අනික ගාජින්දඤ්ඤා තනියා වෙස් දානේ. කිත්තවි. දැන් මස්සේ ඩේගේ අනෙක් අය අබුරත් මිකොළ අන්නා දෙත්තාම. මිකොළ මිකොළ වෙස් අන්නාන බයික් අපහාර. කොබෑතෝ සේවෙ වෙච්ච මිතා. හසන් දීමෙන් විස්නනි හැම එක නේපත් කුරියා හැමෙෂේ. තංකොල දුර විස්න බල. ඕකේ ඕකේ. මිහාරු තිතා ති ති. තිබුණා කෝට් තිබුණා 2.3 මිලියන් හරදු අಳගොන එතා කෝටෙන් එළීමා එතන ගෙන්දන් අಳගොන මෙතිබ ගාසි නකි එතන ගෙන්දන් මෙතිබ ගාසි නකි අබලෝ ගාසි දැන් අනෙක්කා ඒ ෆිල්ම් කුලේ ගාසි දැන් උදුච කියා අදිවස් මිකහද දෙතින් ගාසි නෙබොලින් මි මිහුන්නකි මිහාරු වෙස් ගෑගනකන් හම ජලුග තිබි මීහුන්. ඒ මේ හසන් දීමනේ තිබෙන්නේ කෝට් වල ෆුරතම දෙපාරක් එමිහුන් ගෙන්දා එක ගෙන්දියේ මිකොළ මාලියෙන් අයි දේ ගෙන්දියේ මාලියෙන් අයි තිනෙක් ගෙන්දියේ කෝටු මස්ස නිම්මා ගොත ගොළිය. දැන් එමිහුන් තිබෙන්නේ ගොළීග. එත තිබෙගෙන් කුව්වෙරෙක්ක ෆනර දොස් ජහම එමිහුන් ගෝලින් ගෙනස් කෝටුක බෑ තිබ්බා. කුව්වෙරි මිහා ගෙනස් ෆනර දොස් ජහප කුව්වෙරි මිහාගෙන් ගොස් ගොළිය ලාප ජෙහිගෙන් ඉන්න ගොළිය අනෙක්කහම ගාසි ගෙන් ගොස්ලා. එහෙම වීම හසන් දීමෙන් කල් කුදුනක අදි මේ සියාසි මේ ස්ට්‍රැටජික් ලෙවල් ගේ විස්නුතක නාන්නා. ඔව් ඉතින් වර පුංක තිස්සද වර විස්නුමකුන් හසන් දීමෙන් තිවිස්නනේ. ඒ කොමඩි පාරේ පොයින්ට් එක මිසක මණික් වාණති මන්දු කුරිය අබ්ලා ගාව ඒකත කුරි මණික් කම කොළ කොට කුරාන් තහල්තාර එහෙල කිඩ්නැප් ඔප් එක කියන එක නෝ බැතන් කුලක දෝ. ඒ එක නේ විදුලිය කිඩ්නැප් වනේ කො හල්තාද කොගෙ මෙරික මිදුලි වෙಟ್ಟೆ මෙතන. එහෙම ජී ඒනියක් දේනි අලගොන් මෙන් අෆ්වාම් අබලෝ ගාසිනු දෙන් තිබි අනේ හුරිහා ගාසිනේ බන්දු කුරිම මෙ මිතාකු නැතන් රංගලෝ හැම එව්වස් ගාසි. දෝ. ආ රංගලෝ එව්වස් ගාසි එන්න අඩුනුන් ගාසි එන්න. දැක්කද මියනෙක්. මුලි සුප්‍රීම කෝට් එක අඩු දෝ. මුලි සුප්‍රීම කෝට් එක අඩු. අනෙක්ක විවාහක ගෝවාඩු විජේ බහු බදු කොල්ල ෆන් දෝනක. සුප්‍රීම කෝට් ගරාරෙන් ෆන් මීක ෆන් වෙරිකන් කොරන් ජෙන්නේ අඩුගේ. අංගනුම් බෙසනක අඩු. අනේ හකන්ත. කදෙවස්ති අඩු මේ හිත අනෙක්ක. නෑ කදක මේ දියයි හරුවෙන් ගෙතුවා. වල්ල වහිතාන් එහෙම දත්තෝ. අනේ මේ ස්කූල් වෙස් හොස්පිටල් වෙස් නාලා තියුණානේ. නාලාම් වෙකින් මොලේ එහෙම රයිස් ඔෆ් ගොප්පෙ බස් හුළුවාම වෙකින් මොලේ මෙහෙම වෙකින්. එයාපෝට් හදන් කියඩි කියඩි අදස් දෙහෙද එයාපෝට් මෙදුක කෝරෙක් කොන වෙන ගොතේ මේ විශ්නනේ මර එරුන්ත බෝටක නුජෙස්සේ. අලුගනු මි සර්කාර් දෙමි ඔයින් හා හින්ද අඩ්ඩු ලාහි කරන කුරියරක. අඩ්ඩු එක්කම වෙන දෙවේ. මඩකොබ්බද. ෆස් ති අවුරන් කොවිය. නූනේ නේ නූනේ දිමා නුබෑච්. මිකි ඒ හරි බැලුවා ඒක. තින්තකි. ආ ඉතින් වෙජ්ජ නුවනේ අවුරන්. ඉතින් වෙජ්ජ ඒ හැම සීදා නුබෑච් එක. ෆහිච්චා ෆහිච්චා මුලින් තියෙච්ච. මුලින් තියෙච්ච. ඒක ෆස්සතේක ඒ එකච්ච. ඒ හැම ගැරන්ටි එකච්ච. එම්ෙන් මේ බුඩි ගවන බුඩි දෙක් ඔතන ගොතන වොඩ. ගවනර බුණනි හැම දිමාලන් අර රයියතුන් කුරිමතික. කදේ මෙන් කොම්මෙච්ච හිටියස් මි ෆස්සතේක එක දානි. නසිබේ එන රුමුනික ෆස් එනේ ඔලිගම් එනේ බුරවෙනේ එදෝ. මුනි යූත යූත ෆස්කු යූත මේ රාඩ මේක ඔහො වාද අනෙක් අනස්සුවා ඒක අනස්සුවා ඒක මිකෑ සුවා අඩ වර ෆහුම් දුවා ෆහුම් වර ෆහුම් ෆෙනිජෙන්නුතෝ වදනේ මණික් ෆානමින්ගේ සිෆෑන් ප්‍රැක්ටිස් කුරා ගෙන්ගුලේ වසන් ලයිව් වසන් බෑ බර මිෆාර දෙ බ්‍රෝ එක මහ බ්‍රෝ එක දිමාල් කුරා දෙත්නෝ මිෆාරකෝ කින වීකමෙත්තෝ මි ති බ්‍රෝ මස්සනු තිකල් කලකොන බ්‍රෝ බ්‍රෝ මස්සද නූනේ තිකල් කන්ත කලකොන බ්‍රෝ මිස්වනි එමෙ බොඩ කුජ්ජක් කාර්ය අලකොන මිබුනි බේරකොට ගුලා කදේ මිෆාර අන්නරු අන්නාෂේ බුදටු කොළ දිරුවාලාගේ බුදට වදන නොන්ද බුලට් කොළ දිරුවාලාගේ කස්ටමර් එව්වෙස් තන් කදේ නුබදනම අන්න කොට අන්නාෂේ බුනියාර් මිබුරාන්ති දිය ගොත ගොස් AK47 වසම් බොඩු බස්තාය දිරුවාලාගේ මිකොළ. දැන් ඒති මි බස්තුවේ නසීබන් ආ මගුමති කියන්නේ බාර පොඩියෙන් නොදහුනක දැන් ඔටෝමැටික් තාලා දැන් ඒති එන එහෙන් ලෙන් එම් බඩු හරුවෙකින් ඒ බඩත්තදුවෙකින් ඩොක්ටර් දෙක්කි තන මි ෆෙනුනි මේ චීත. කිහා දෙර කන්ත මෙහුන්නනි. බුරමන්ති මිනම එහෙනනවනේ එව්වර මාස් මාටවන් බුලට් කොලකේ මුනේ ෆේනන්නන කොන්ටේනරෙන් හිෆෑගේ. අනෙක දිරුවාලම් වෙස් බඩුක ජාගවසේනක උන්නානේ. එයි අස්තුක එකන්තද්දි මෙන් අලගොන කොම්ම කොස් බෝදමගන්න ජෙන්ත දැන් ෆුලුහුන් අලගොන ෆොනුවා ඇෆි. ඒක තහුගී කුරාෂේ කියා. කොස් ෆුලුහුන් බලා හොබුනි එරටුගහම කොම්ම මිහකොස් වසනෙක්ගේ දිරුලෙන් වරබ්බෑරු වසන් ඒ බුටේ රටුග. දැන් කීකේ අලගොන ඒක පුරානේ අලගොන දැන් බිහුන්නනේ අදිනේ ඒක එක මං හදා. දැන් අනෙක් ඇයිතරච්ච ගොයි මේ එරද්ද බන්දු කුරානේ. ඕකේ බාතොළු රටකුම් බඩතක ෆෙනීම මාදේක හුරි බුරෝෙන් අහਰෙන් කෙනස් මේ බන්දු කුරි. අදි අලගොන මේ මිහෙකු බන්දෙන්න කුර මේ මස්සලාගේ. එක උ ෆෙනුනි බොඩ වසන් ගෝඤ්ඤෙකො. දැන් රාජ්‍ය කොම්රටක සම් මිහුන් දිරුල රට වසන් හුන්නාන දෝ කොම්ම මිහෙක ගෝච්ච දීගේ මේ ඔලෙන්නේ අලගොන හිතු.. මණික්ෆානු හියාදුගේ මණික්ෆානුගේ සරකාරු වෙස් කියා බේකාර් හරදෙක් කුරේතෝ නොකුරානේ. බ්‍රිජ් මිසායක අනේ දූනිදුවක බ්‍රිජකී මුޅි දිවෙහි රාජ්‍යයක හුරිහා එම්මෙන්ගේ දේනාරා ගුළි ෆුරි කමෙ. ඒ කිහිනෙත්තෝ? එයි මීග ඔන්නානේ ගොතකි බුරිජු එළීම මාලේගේ අස්ලු ඉතුරු බයෙන් උෆෙදුනි. හුළු මාලේගේ හුරි බින්තක් වෙස් අගුබොඩු එකෙන් දියෙයි. හුරිහා රාජ්‍යතරේ මිහුන්ත මිතනන් අන්නානේ. ඈ අಳගොණ මෙන් කුදි දක්කාගෙන් උලේනි. කොම්මෙ කොත අಳගොණ මෙන් බින්තකාචි දේනි අಳගොණ මෙන් කැබිනටුගේ ඉස් මීහුන්නට මිහුන්ගේ ආයිලාගේ මීහුන්නත්තා. ඒ දැන් මණික්ෆාන් විදාල ගොතු වෙද්දියා රාජ්‍යතරේ මීහාව බේකාරු බේදෙත්තෝ. මට කොබ්බද රාජ්‍යතරේ මිහුන් අಳගොණ මෙන් කුදි දක්කා උලේ කොත නුන්ත මිගව වට්ටම් වෙ වෙන්නනි කි. ඒකොත බට්ටම් කොಗ್ගෙන්න අಳගොණ මෙන් හුවාතක වවුදුතක වනී වෙස් ඉන්තිහාබ් තවුග. ඒකොත ඇග්‍රී වාතේ නෙමිහුන් අಳගොණ මෙන් වෝට් ලනි. ආ දැන් කිකේ අಳගොණ බුණානේ දෝ මිනේ වෝට් නුදේනේ බුණානේ කාස්. ඒක දුහ කොම් වහක නුව ඊ එඩිට් කොෆ් ඉන්නට. ආ සමකි වෙලා අර මසලාවේ කරවත් වෝට් ලියස් නුලියස් අಳගොණ දෝ හොවේනි. ආ තොස් මිහාරු ගාසින්න වෙස් මි හදා දෙන සීදා දූනේ දූග සෙටප් එක. එමෙතන දාම් බේනුනුනේ කෝටුන් දෝ ගොන්නිම්මා. අද නිම්මදානේ ඒක දෙකට එක බද්ද කරොම් බිද අස්සලාම අලයිකුම්. විස්නා මිකන්ත තක රයිතු..